ටීෂර්ට්ස් තවදුරටත් විකුණන එක නවත්තලා මේ ප්‍රොෆිට් එක සම්පූර්ණයෙන්ම මේ අරමුදලට බැර කරන්නේ. මොකද මෙච්චර කාලයක් මේ සම්පූර්ණ ආදායම මට ලැබිච්ච එකක්. මම සම්පූර්ණයෙන් මේක එස්ඇගික් චැරිටි කියන අරමුදලට බැර කරන්න පටන් ගන්නවා. අයිවන් එසල්ග ඩිල් චල්ලගෙන් දෙදස් විස්ස වසරගේන පලවෙනිම වීඩියගත් එක් කරමයි ඔයා මේ විදිරිකතයන්නේ. ඉතින් මේ ලැබවු නවසර ඔට කිරියම් පැනින් ඉතිරෙන ඒවගේ මවා හිතාගෙන ඉන්න දේවල් ඔගේ අලුත්තින ප්ලෑන් සාර්ථක වෙන ඒක දෙදස් දහනවේ අවුරුද්ධ විතර වෙනකං ඒ අවසාන වෙනකං කරපු වැරදි හදාගන්න පුළන්ගෙන තවත් ගොඩක් දියුණු වෙන්න පුළන් සුබ නවසරක් එන්න කියලා මුලින්ම පාර්ථනා කරනවා. ඉතින් මේ වීඩියෝ ගොඩක් විශේෂයි. මම ඉල්ලීමක් කරන මේ වීඩියෝ අවසානටකම් බලන්න කියලා. මොකද මේ වීඩියෝ එක අවසානට තේරෙයි 2020 අවුරුද්දේදී SRG YouTube channel එක ඔයා වගේම මේ ඉන්න subscribers ලක්ෂ 4කට ආසන්න පිරිසත් එක්ක 2020 අවසානයේ අපිට එතකොට හැකියාව ලැබෙනවා ගොඩක් ලොකු දෙයක් කරන්න. ඉතින් මේ මොකද්ද කියලා තමයි අද මම මේ වීඩියෝ එක කතා කරන්නේ. මේ වීඩියෝ පුළුවන් තරම් share කරන්න ඕන නොදන්නියලුට දැනගන්න. ඔයා ඇති WhatsApp groups වල, Facebook එකේ, ඒ වගේම ඔයා දන්න යාළුවා ඇති text messages විවා වෙනත් application පාවිච්චි කරලා පුළුවන් තරම් මේ වීඩියෝ link එක share කරන්න. මොකද මේ වීඩියෝ share කරන තරමටම අපිට මේ වැඩේ ගොඩක් සාර්ථක කරගන්න පුළුවන් වෙනවා. ඉතින් සරලම කිව්වොත් මේ වැඩේ තමයි SLG charity. SLG charity ගැන මම කලින් වීඩියෝ එකදී කතා කරා. ඉතින් 2020 අවුරුද්දේදී SLG charity කියන එක ටිකක් වෙනස් විදියට ඔයගලන්ට සමීප කරන්න තමයි මම උත්සාහ කරන්නේ. සරලම මෙතනදි වෙන්නේ ගොඩක් වෙලාවට අපි දන්නවා අපි මේ වෙලාවේ අලුත් අවුරුද්දක් ලබලා ගොඩක් සතුටින් ඉන්න මොහොතක්. හැබැයි මේ වෙලාවෙම තව ගොඩක් පිරිසක් දුක් වෙනවා. සමහර කට තියෙන දුප්පත්කම එක එක ප්‍රශ්න, සමහර කලාට ඉන්න හිටින ගයක් නැහැ. මේ හැම දෙයකටමත් අමතරව අපිට කොළඹේ පිට ගියාට පස්සේ ගොඩක් වෙලාවට ස්කෝල් වල හරියට IT ලැබ් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. සමහර කට මේ ගොඩක් හොඳ software engineersලා මේ IT වැඩ සරලවම කියන නම් ස්කෝල් වල ඉන්න පුළුවන්. නමුත් කවදාවත් මේගොල්ලන්ට එළියට එන්න තරම් අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. මොකද කොළඹින් පිටට යද්දි මේ පහසුකම් ගොඩක් අඩු වෙගෙන ගිහිලා තියෙන නිසා. මෙන්න මේ දේවල් සකස් කරන්න SLG community එක විදියට ඔයාට මට අපි හැමෝටම ගන්න පුළුවන් ක්‍රියාමාර්ගයක් කියලා තමයි මම අද මේ වීඩියෝ එක කතා කරන්නේ. ඉතින් මේ වෙලාවේදී දන්න නැති YouTube channel සතුරු ගොඩක් තැන් වලින් T-shirts වගේ දේවල් print කරනවා. මේ T-shirt print කරලා ගොඩක් වෙලාවට බලාපොරොත්තු වෙන්නේ YouTube channel එකේ පැවැත්ම සඳහා fund raise කරන්න. මේ විදිහට මේ SLG T-shirts SLG store එක හරහා අවුරුදු ගාණක් තිස්සේ මෙලදී ගන්න අවස්ථාවක් තිබුණා. මෙතන මට ලැබෙන ආදායම මම සරලවම පාවිච්චි කර මගේ ස්ටුඩියෝ එක සකස් කරන්න, ඒ වගේ මේ lightning cameras මෙන්න මේ දේවල් වලට. හැබැයි මට හිතුණා මේ 2020 අවුරුද්දට ඇවිල්ලා තියෙන නිසා මාත් එක්ක ලක්ෂ ගාණක පිරිසක් මේ වෙද්දී එකතු වෙලා තියෙන නිසා මිටරා ටිකක් වෙනස් දෙයක් කරන්න. මේ විදිහ මම ඇඳගෙන මේ ටී-ෂර්ට් එක. ඔයගලන්ට මේ විදිහ SLGX store එකෙන් මිලදී ගන්න හැකියාව තියෙනවා. මේ ටී-ෂර්ට් එක මිලදී ගැනීමෙත් තියෙන විශේෂත්වය තමයි මේ ටී-ෂර්ට් එකේ profit එකෙන් 150ක් 70ක් අතර ප්‍රමාණයක් SLGX charity කියන අරමුදලට බැර වෙනවා. ඒ කියනවා ටී-ෂර්ට් එක මිලදී ගත්ත ගමන්ම සැලකිතු ලොකු මුදලක් එකපාර SLGX charity එකට බැර වෙනවා. ඒත් එක මේ තියෙන SLGX charity mug එකක් මේ SLGX charity mug එකත් ඔයගලට මම කලින් කිව්ව විදිහට SLGX store එකේ මිලදී ගන්න හැකියාව තියෙනවා. එහෙම නැත්නම් SLGXcharity.com කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයගලට SLGX store එකට යන්න පුළුවන් මේ mug එක මිලදී ගන්න. ඔයා ලංකාවේ කොතන හිටියත් ඔයාලට පහසුවෙන් මිලදී ගන්න හැකියාව තියෙනවා. ගෙදරටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. කැමති නම් online pay කරන්න පුළුවන්. එහෙම නැත්නම් ගෙදරට ආවට පස්සේ මිලදී ගන්නත් හැකියාව තියෙනවා. ඒත් එක්කම ශ්‍රී ලංකාව වෙසෙන කෙනෙක් නෙමෙයි නා ශ්‍රී ලංකාවෙන් පිට ඉන්න කෙනෙක් නා ඒත් ඔයාලට මේ SLGX t-shirt එක වගේම SLGX hoodies මිලදී ගන්න හැකියාව තියෙනවා. මම එතනට යන්න පුළුවන් links උත් වෙනම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. අනිවාර්යයෙන්ම ගිහිල්ලා පුළුවන් නම් එක ටී-ෂර්ට් එකක් හරි ඔයා ලංකාවේ ඉන්න කෙනෙක් වුණත් පිටේ ඉන්න කෙනෙක් වුණත් අනිවාර්යයෙන්ම මිලදී ගන්න. අනුතර මේ subscribers ලක්ෂ 4න් 10000ක්වත් මේ project එකට එකතු වුණොත් අවශ්‍ය රුපියල් ලක්ෂ 10ක් 30ක් අතර විතර මුදලක් මේ අරමුදලට බැර වෙන අනිවාර්යයෙන්ම. මෙන්න මේ විදිහට අපි හැමෝටම අවස්ථාව ලැබෙනවා 2020 අවසානයේදී තවත් කෙනෙක්ගේ මුවර සිනහවක් ගෙන ලංකාවේ තවත් අසරණ මනුස්සයෙකුට උදව් කරන්න. ඒ විදිහට ලංකාව ඉස්සරහට සුපිරි IT දක්ෂය බිහි කරන්නත් අපිට අවස්ථාව ලැබෙනවා. බොහොම එකලට අපිට හිතෙන මේ වැඩේට මං උදව් නොකරත් තව කෙනෙක් උදව් කරයි කියන එක මෙහෙම හිතන්න එපා. මොකද සමහරක් විට ඒකෙනත් ඒ විදිහට හිතන්න පුළුවන්. ඒක නිසා අපට පුළුවන්කමක් තියෙනවා මේ මග් එකක් හෝ ටී-ෂර්ට් එකක් මිලදී ගන්න. ඒ විදිහට පුළුවන් තරම් මේ වීඩියෝ ෂෙයා කරන්න. මොකද 2020 අවසානයේ මම ලොකු වැඩක් කරන්න බලාපොරොත්තු වෙන ඕගොල්ලෝ හැමෝමත් එක්ක. ඉතින් ඒ වැඩේට සහභාගී වෙන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි මේ වීඩියෝ ෂෙයා කරන එක වගේම ඔයාට හැකි පමණින් මේ මක්ස් ටී-ෂර්ට්ස් මිලදී ගන්න එක. ඉතින් 2020 අවුරුද්ද ගොඩක් හොඳ අවුරුද්දක් ඒවි.
ගොඩක් හොඳ වැඩක් කරන්න අපිට පුළුවන් ඒවි. ඒක නිසා තමයි 2020 පටන් ගනිද්දිම මම ටී-ෂර්ට්ස් තවදුරටත් විකුණන එක නවත්තලා මේ ප්‍රොෆිට් එක සම්පූර්ණයෙන්ම මේ අරමුදලට බැර කරන්නේ. මොකද මෙච්චර කාලයක් මේ සම්පූර්ණ ආදායම මට ලැබිච්ච එක මම සම්පූර්ණයෙන් මේක SLGeek charity කියන අරමුදලට බැර කරන්න පටන් ගන්නවා. ඉතින් ලැබුවා වූ අලුත් අවුරුද්දේදී SLGeek YouTube channel එකත් එක්ක එකතු වෙච්ච අරගලට ගොඩක් ඉස්සදී ඉස්සරහට තව ගොඩක් වීඩියෝස් එන්න තියෙන 2020 අවුරුද්දේදී. ඒ වෙන්නවතත් හමු වෙනකම් ඔයගල හැමෝටම සුබ දවසක්.